මෙන්න මේ වගේ වීඩියෝයක් කරන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. මුලින්ම කරන්නේ අකුරු ටික ලියන එක. බොක්ස් එක හදින්නක නෙමෙයි. මොකද අකුරු වල සයිස් එකට අපේ බොක්ස් එක හදින්න. ड्यूरेशन का वैडी करना तमें वही ड्यूरेशन के इन विधि गांठ हदा का तरह पास एवं हरी पोजिशन के मैदट कर लदा करना होना इत पास अपने इन एनिमेशन ओक एनिमेशन दिन इन एनिमेशन एडिट करना दें पालट इंटरेस्ट लाइक डाउन किए ඊළඟට තමයි කරන්නේ අර එම කොම කරලා බොක්ස් එක අඳින්න යන්නේ නැත්තම් අකුර වලට ඉඩම දෙන බොක්ස් එක ඇඳලා කරන්න කියන අකුරු තියෙන තරම් ප්‍රමාණයකට බොක්ස් එක ඕන හින්දා බොක්ස් එක ඒ අකුරු තියෙන ඩියුරේෂන් එකටම ඇදගෙන තියා ගන්නවා දැන් බොක්ස් එකටත් ඉන්න animation එකක් දෙනවා draw by stroke කියන එක उपैसे කොටුවේ මායිම පේනවනේ අපිට හොඳට. ඔක්තරන්දි මාස් කියන එක දාලා ඊට ක්‍රොප් කරන්න ඕනේ. මේ ලේයගේ ඩුප්ලිකේට් ගන්නවා නැත්නම් ආය ආය ක්‍රොප් කර කර ඉන්න බෑනේ. දැන් ඩුප්ලිකේට් ටික අර ගන්නවා. अरगेन मे वे पाट विनास्करना पाट वन वचने तीर इन वचने पटांग तेन मे पाट वाट दी बट इधट यह पटांग तेन द्ले हेड इतने तीयला पाट तीन लेकिन इतने अरगेन දැන් තියෙන්නේ ඉතින් මේ කලර්ස් ලේයර් වලට අර අකුරු වලට දාපු animation ටිකම දාන්න ඒ අදාළ අකුරු ලේයර් එකේ තිබ්බ animation එකම කලර් ලේයර් එකට දාන එක. මේ ගාන වෙද්දි අපේ ඉෆෙක්ට් එක ඉවරයි. එතකොට මේවා ටික අය මේවා ටික ඒ ගානට වගේ හදලා හරි දැන් බලමු මුලින් ඉඳන් අන්න අතන පොඩ්ඩක් පාටක් නැතුව තියෙන නිසා මම මේ ලේක අන්තිම එකක් අඳලා කියනවා. දැන් එක්ස්පෝර්ට් කරන එක තමයි තියෙන්නේ. එක්ස්පෝර්ට් කරමු. මේක මේ නිකන් අදහසක් විතරයි. ඊට වඩා ගොඩක් වේරියේෂන් දාලා ලස්සනට හදන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ආය හම්බෙමු.